හරියන් ඉතින් ඔයාලා හැම කෙනෙක්ම පිළිගන්නවා SL Tech YouTube channel එකෙන් ඔයාලට අරගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද මේ වීඩියෝ කතා කරන්න හිතාගෙන ඉන්නේ filmora X. ඉතින් ඔයාලා දන්නවා filmora 8 7 8 9 9.5 10 කියන එක මේ වෙනකොට ඇවිල්ලා තියෙනවා. 10 එක filmora X විදියටත් හඳුන්වනවා. ඉතින් අද බලන්න යන්නේ filmora X hack කරගන්නේ කොහොමද කියලා. ඉතින් එයාලගේ watermark එක අයින් කරලා වීඩියෝ export කරගන්නේ කොහොමද කියලා. ඉතින් අපි watermark එකක් එක්ක වීඩියෝ export කරොත් එහෙම ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට තමයි එයාලගේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන් ඉන්නේ watermark එකක් එක්ක එක්ස්පෝර්ට් කරොත් එහෙම. ඉතින් මෙන්න මේ විදිහට Wondershare filmora created with Wondershare filmora free plan වගේම අවසානයේ මෙන්න මේ විදිහකුත් ඒගොල්ලෝගේ වීඩියෝ එකට ඇඩ් කරනවා. ඉතින් අපි බලන්න යන්නේ මේක අයින් කරගන්නේ කොහොමද කියලා. ඉතින් අයින් කරගත්තාම ඔයාලට වීඩියෝ එක හම්බෙන්නේ මෙන්න මේ විදිහට තමයි ඉතින් ඔයාලට අයින් කරායින් පස්සේ ඉන්ටර් එක හම්බෙන්නේ. ඒ කියන්නේ අර created with filmora free plan කියන එක අයින් වෙනවා. ඔයාලට අවශ්‍ය දේවල් විතරක් ඉතුරු වෙන්න. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ විතරක් ඉතුරු වෙන්නේ. එයාලගේ watermark එක තනි කරම remove කරනවා. ඉතින් යාළුවනේ අද බලන්න යන්නේ කොහොමද watermark එක remove කරගන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ මම use කරන filmora X එක. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ එක activate ද කියලා බලන්න මේ help එකටදී activate කියන එකට යන්න පුළුවන්. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් your license has been activated successfully කියලා කියන්නේ මගේ license එක successfully activated වෙලා. ඉතින් මේක මම කිසිම ගෙවීමක් නොකර තමයි මේ activated එක ගත්තේ. ඉතින් crack version එකක් කියන්නේ මේක තමයි. ඉතින් crack version එක නෙමෙයි මම මේක patch කරලා තියෙන්නේ. patch කරන්න මම මෙතනට ඒ කියන්නේ original file එකට වෙනම files වගේක් add කරලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ original file එක මම ඔයාලට පෙන්නන්නම් install කරගත්තාම. ඉතින් මේ තියෙන්නේ patch file එක මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් original එකෙත් මේ විදිහටම තමයි වෙන්නේ. කිසිම වෙනසක් නැහැ. ඉතින් original එක ඔයාලට පෙන්නන්නම්. මේක තමයි ඔරිජිනල් ෆයිල් එක මගේ. ඉතින් මේක කිසිම වෙනසක් නැහැ. මම වෙනසකට කරලා තියෙන්නේ මේකට පොඩි ෆයිල්ස් තුනක් තමයි වෙනස් කරලා තියෙන්නේ. ඉතින් මම මේ ෆයිල්ස් තුනම ඩවුන්ලෝඩ් කරගන්න අවශ්‍ය වෙන ලින්ක් එක ඔයාලට පල්ලෙන් දාන්නම්. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මේ ෆයිල්ස් තුනේ මොනවද කියලා. ඉතින් මේක zip file එකක් අනිගෙන මම ch software වලින් හම්බෙන zip file open එකකින් තමයි open කරේ දැන්. හරිද මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් getintopc.com wondershare filmora කියලා. ඉතින් මේක තමයි ෆයිල් එක. මේ wondershare filmora getinto ඉතින් ඔයාලට පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව getintopc.com කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා හරි මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න ඔයාලට. ඉතින් මේකට ඇතුල් වෙනකොට මේ zip file එකට ඇතුල් වෙනකොට ඔයාලගේ password එකක් ඉල්ලනවා. ඔයා මෙතනදී get2 PCs ලගේ මේ software එක download කරගන්නකොට හොඳට description එකේ කියවනම් ඔයාලට password එක එතනදී හොයාගන්න පුළුවන්. ඉතින් ඔයා මේ password එක හොයාගත්තේ නැත්නම් ඉතින් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ විදිහට 1 2 3 කියලා password එක ගාලා enter කරගන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට open වෙනවා. ඉතින් මෙතන මෙන්න මේ මැද තියෙන folder එකට යන්න. ඉතින් මෙතන ඔයාලට 64 bit එකේ installation එක වගේ මෙතන crack file එක තියෙනවා. මේ crack file එක ඇතුලේ host patcher එකයි Wondershare filmora X එකේ exe එකයි ඒ වගේම තව files දෙකක් තියෙනවා. ඉතින් මේ files ටික ඔය ඇදලා ගන්නවා original file එකට. දැන් ඔයා මෙන්න මේ විදිහට මේක use කරන්න. ඉතින් මෙතනදී දැන් ඔයාට මේක පාවිච්චි කරලා install කරගන්න පුළුවන් file එක. ඉතින් ඔයා මේ install කරගත්තා නම් ඔයාට හම්බෙලා ඇත්තේ මෙන්න මේ විදිහේ folder එකක්. ඉතින් ඔයාලට මෙන්න මේක ඇතුළට අර ෆයිල්ස් ටික ඇදලා දාගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට multitasking වලින් මේක මේ සයිඩ් එකටත් අර ගන්න. සයිඩ් එකටත් ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ crack file එකට යන්න. ඉතින් මෙන්න මේ විදිහට මේ host patcher එක කියන එක නැතුව මෙන්න මේ files තුනම ඔයා ඇදලා මේකට දාගන්න ඕන. يعني මෙන්න මේ විදිහට මේ Wondershare filmora කියන එකට copy කරලා paste කරන්න පුළුවන් නැත්නම් කෙලිම drag and drop කරන්න පුළුවන්. ඊට පස්සේ මේ files තුන වගේ මේක run වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයා මේක open කරන්න ඕනේ. normal open කරන්න තියෙන filmora exe කියන එකෙන් නෙමෙයි ඔයා open කරන්න ඕනේ. කියන්නේ මේකෙන් නෙමෙයි. පල්ලෙහාට යනකොට තව ඔයා w වලකම් යන්න පුළුවන්. ඊට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් Wondershare filmora X කියලා. මෙන්න මේක open කරගන්න.
ඒවා ඕපන් කරායින් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට හම්බ වෙන්නේ මේක. ඉතින් කිසිම ප්‍රශ්නයක් ඔයාලට මේ help කියන එකට ගිහිල්ලා activate filmora x යන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාගේ license has been successfully activated successfully කියලා ඔයාලට අනිවාර්යයෙන්ම පෙන්වන්න ඕනේ මෙතනදී. මොකද අර files වල තියෙන තනිකරම crack කරපු version files වගේක්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාගේ එකත් මේකින්ද crack වෙන්න ඕන. ඉතින් කියන්න ඕනවා තාමත් SLට YouTube channel එක subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරන්න. මොකද ඒ මොකද ඉතරයි ඉස්සරහට මම දාන වීඩියෝස් ටික ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. කියන්න ඉතින් මෙතනදී මේ ෆිල්ම් ස්ටොක් වල දවස් 7ක ෆ්‍රී ට්‍රයල් එකක් වට අරගන්න පුළුවන් කැමතියි. ඉතින් මෙන්න මේ විදිහට මගේ 7 days තව left තියෙනවා. අනිවාර්යෙන්ම මම ෆිල්ම් ස්ටොක් හැක් කරන්න ඇඩි වලට අනිවාර්යෙන් අරගෙන ඉන්නවා. ඉතින් එතකන් ඉන්න කියන ගමන් subscribe කරන්න කියනවා. මොකද එහෙම කරොත් විතරයි ඉතින් වීඩියෝ එක මිස් නොකරම මට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක හැක් කරා කියලා වල කිසිම දෙයක් නැති වෙන්නේ නැහැ. elements, split screen, transition, titles, audio ඔක්කොම දේවල් වලට හම්බ වෙනවා. ඉතින් ඒකින් දවර කිසිම බයවෙන්න ප්‍රශ්නයක් නැහැ. මොකද ඔයාගේ කිසිම දෙයක් මේකෙන් නැති වෙන්නේ නැහැ. හැම දෙයක්ම මේ විදිහට ඉතුරු වෙන්න අර ෆයිල්ස් ටිකේ චේන්ජ් එකෙන් ඔයාගේ මේක ක්‍රැක් වෙනවා විතරයි වෙන්නේ. පැච් වෙලා යනවා. ඒ කියන්නේ ඔයාලගේ සිස්ටම් එක ඔයාගේ software එක බ්‍රින්ග් වෙනවා. ඉතින් මෙතනින් පස්සේ ඔයාලට අප්ඩේට් නම් ඉන්නේ නැහැ මේ software එකේ. හැබැයි ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව මේක යූස් කරගෙන යන්න පුළුවන්. හැබැයි අප්ඩේට් කරොත් එහෙම අදිසියලු ඔයාගේ ක්‍රැක් එක නැති වෙනවා. ඒ මොහොතේම ඔයාට ආයෙම watermark එක වදිනවා. ඒකින්ද අප්ඩේට් කරන්න එපා මේ කිසිම වෙලාවක. මේ විදියට ඔයාලට මෙතන media files import කරගෙන කරලා එකත් එකයි press කරලා හරි වැඩේ කරගෙන යන්න. ඉතින් කැමති නම් මේක login වෙන්න මම නම් account එක create කරගත්තා. වෙන වෙලාවට වගේ නෙමෙයි. මේ කිසිම ප්‍රශ්නයක් use කරන්න පුළුවන්. ඉතින් මෙතන මගේ email වගේ මෙතන මගේ free plan. හැබැයි watermark එක වදින්නේ නැහැ. ඒකට හේතුව අර files ඉඳලා. ඉතින් expire වෙන්නේ නැහැ කවදාවත් unlimited මේක. ඉතින් my effects manage my account log out කියන හැමදේම මේකේ තියෙනවා. ඔයාලට මේ විදිහට කරන්න පුළුවන්. ඉතින් මේ වැඩේ ඉතින් කියන්න ඕනේ මේ වීඩියෝ එක නවත්තන්න කලින් ඔයා තාමත් SLට YouTube channel එක subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරන්න. මොකද එහෙම කරොත් විතරම ඉස්සරහට වීඩියෝ දාපුවාම ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. මේ විදිහට වීඩියෝ කරලා හැමෝටම සුබ දවසක්.